ආ මචං කොහොමද ඉතින් උඹට? මට මොනා වෙන්නද බං, මං ඉතින් ඔහෙ ඉන්නවා. උඹේ කෑල්ල එහෙම සනීපෙන්ද බං? ඒ මොන කෑලිද බං, උඹ දන්නේ නෑනේ මට තව කෑල්ලක් ඉන්නවා බං. අනේ පලයන් නිකන් යන්න බං, උඹට අර පාරේ ඉන්න වැස්සියෙක්වත් කැමති නැති එකේ උඹත් එක්ක කෑලි සෙට් වෙයිද බං? අනේ තොට්ටේ තෝ දකිද්දි ඉන්නේ අර පාරේ ඉන්න බැල්ලියක් දුවන්නේ. ඕ නංගි බබා කොහොමද ඉතින්? උඹ කවුද යකෝ මට බබා කියන්නේ? හරි හරි නංගි, මං ආදරේටනේ ඉතින් බබා කිව්වේ. උඹ ඇයි මට ආදරේ? අනේ කනෝ මං දන්නා උඹ ඔය මොකාටද එන්න හදන්නේ කියලා ආද? අනේ ඇයි නංගි ඔයා මට කළුවා කිව්වේ, ඔයා මට ආදරේ නැද්ද? කවුද මේ හරක උඹට ආදරේ කිව්වේ? උඹ හිතුවද මං වස්සොත් එක්ක යාළු වෙන්න මං වැස්සියෙක් කියලා? නංගි ඔයා ඔය මටද වස්ස කිව්වේ? ඔව් යකෝ උඹට තමයි මං වස්ස කිව්වේ. ගෑණියෙක්ටවත් බස් හෝල්ට් එකේ ඉන්න දෙන්නේ නැති බනචරයෝ පලයන් යන්න මෙතනින්. ඕ නංගි මං යන්නම්කෝ, ඔයා ඉස්සෙල්ලා කිව්වනේ මං වගේ වස්සෙක්ට හොඳ වැස්සියක් ගැලපෙන්නේ කියලා. මං ඔයාට වැඩිය හොඳ වැස්සියක් බලන්නම්කෝ එහෙනම්. ආ නංගි ඔයා දැන්ද ගෙදර ආවේ? ඔව් අයියේ මට මාර වැඩක් වුණානේ අද. ඒ මොකද්ද නංගි මාර වැඩේ? අද අයියේ එකෙක් මගෙන් යාළු වෙන්න ඇහුවනේ, ඌ නිකන් මී හරකෙක් වගේ කළුම කළු බාඩ් එකෙක් අයියේ. ඉතින් නංගි ඌට බැන්නේ නැද්ද? බැන්නේ නැත්තේ කොහෙන්ද අයියේ, බැනලා තමයි බොහොම අමාරුවෙන් පන්න ගත්තේ මං ඌව. ආ එහෙමද නංගි, මං ඌව හම්බුනොත් බලා ගන්නම්කෝ ඔය ගැන.